ස්කූල් ටීචර් YouTube චැනලය වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අපි නැතිවුණු දේ හොයමු. මේ මොනාද? ගස් ලබු. මොනාද මෙතන මේ දෙවනි රූපේ අඩු කියලා බලන්න. ගස් ලබු ගෙඩියේ නැට්ට නැහැ. දැන් පේන්නේ මලක්. දෙවනි මලේ මොනාද බලන්න නැත්තේ දම් පාට චූටි මැද රවුම. දැන් පේන්නේ කුඩයක්. මේක නම් ටිකක් අමාරුයි. හිතලා බලන්නකෝ. මේ පේන්නේ බැට් එක. බැට් එකත් ඔයාලා හිතලා බලන්නකෝ මොනාද මේකේ අඩු කියලා. මේ පේන්නේ වතුර බෝතලය. වතුර බෝතලේ නම් දැක්ක ගමන් පේනව නේද? වලස් පැංචාගේ මූණ අතුරුදහන්. කිකිළිහාමිගෙත් ඇස අතුරුදහන් වෙලා. ඉතින් චූටි දුවේ පුතේ මේ ඉස්සරහට පෙන්වන සෑම රූපයකම අඩුපාඩුව මොකක්ද කියලා ඔයාලා හොඳට කල්පනා කරලා රූපය දිහා හොඳින් බලලා උත්තර දෙන්න. මම මේ ක්‍රියාකාරකම ඒ ඔයාලා වෙනුවෙන්ම නිර්මාණය කළේ ඒ නිසයි. ඉතින් පෙනීමේ අඩුව වෙනස හඳුනා ගැනීමේ ක්‍රියාකාරකමක් තමයි මේ. ඉතින් අද මේ පාඩම ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මං හිතනවා. ආයෙත් දවසක ලස්සන.